ලක්ස් එක්ක මේ තියෙන සම්බන්ධතාවය ගැන මං හරිම ආඩම්බර වෙනවා. ඇත්තටම අවුරුදු 35ක් ගියත් අද තමයි පළවෙනි වතාවට ෆැක්ටරි විසිට් එකකට ආරාධනාවක් ලැබුණේ. ඉතින් අද දවසේ මේ ෆැක්ටරි විසිට් එකේදී ලක්ස් හැදෙන විදිය, ලක්ස් පිටිපස්සේ තියෙන්නේ මොනවද? ඒකට ඉන්ග්‍රීඩියන්ට්ස් විතරක් නෙවෙයි, හැම කෙනෙක්ම සම්බන්ධ වෙලා ඉන්න හැම කෙනෙක්ගෙම ඒකට තියෙන ආදරය දැක්කහම, ඒකට තියෙන ලක්ස් කියන බ්‍රෑන්ඩ් එක ලංකාවේ හා ලෝකේ අපි තියන්න ඕන තැන ගැන කතා කරාම මේ සබන් කෑල්ල හදන්න ඒක පිටිපස්ස තියෙන ටෙක්නොලොජි එක, ඒ ටෙක්නොලොජි එකට යූස් කරන ප්‍රොඩක්ට්, ඒ ප්‍රොඩක්ට් වල ක්වොලිටි එක, මේ හැම දෙයක් ගැනම තේරුම් කරලා දුන්නාම මට හරි ආඩම්බරයක් හිතුණා. මම ලක්ස් බ්‍රෑන්ඩ් ඇම්බැසඩර් කෙනෙක් නේද? මම මේ වගේ ප්‍රොඩක්ට් එකක නේද බ්‍රෑන්ඩ් ඇම්බැසඩර් කෙනෙක්. ඉතින් මං යුනිලීවර් සමාගමට බොහොම ස්තුතිවන්ත වෙනවා ඇත්තටම. අපිව මේ ටුවර් එක අරන් ආවට ඒ හරහා බ්‍රෑන්ඩ් එකටත් අපි ගැනත්, අපි මේ පාවිච්චි කරන ලක්ස් කැටේ ගැනත් අපිට ලොකු කොන්ෆිඩන්ස් එකක් ආවා.